හොඳයි, පහත වාක්‍ය දෙකෙන් නිවැරදි පිළිතුර, නිවැරදි වාක්‍ය මොකද්ද? අංක 1ද අංක 2ද? බලන්න. අංක 1 she sang beautifully. අංක 2 she sang beautiful. Adverb of manner පාඩමින් තමා මෙය රැගෙන ඇවිල්ලා තියෙන්නේ. මේ දෙකෙන් නිවැරදි පිළිතුර, නිවැරදි වාක්‍ය මොකද්ද? අංක 1ද අංක 2ද යන්න සඳහන් කරන්න. හොඳයි, මේ වෙනකොටත් ඔබ දන්නවා නිවැරදි පිළිතුර මොකද්ද කියලා. මොකද්ද? අංක 1 she sang beautifully. Beautiful කියන්න බෑ මෙතන. Beautifully අංක 1 තමයි නිවැරදි පිළිතුර වන්නේ.